දුකම විඳලා සතුට ලබලා සිතම රිදවා කියා කියලා කරලා කලබල වෙලා නකර පෙරදා අපි හිටියනම් මගේ විතරයි ඔයා. හරි ඔයාලට ඇහුණ මම පෙන්නපු සාම්පල් එක කොහොමද කියලා. ඉතින් අන්න ඒ විදිහට ඔයාටත් පුළුවන් ඕනම සින්දුවක කටහඬ හරිම ලේසියෙන් ඉවත් කරගන්න. ඉතින් ඒකට අපි පාවිච්චි කරන පොඩි ඇප් එකක් තියෙනවා. ඉතින් ඇප් එක හරහා තමයි ඒ දේ කරන්නේ. ඉතින් අපි බලමු ඒ දේ කොහොමද කරන්න කියලා. ඉතින් අපි ඒ දේ කරගන්න පාවිච්චි කරන්නේ මේ izotop RX8 advanced audio editor කියන ඇප් එක. ඉතින් මේ ඇප් එක හරහා තමයි අපි ඕනම සින්දුවක කටහඬ ඉවත් කරගන්නේ. RX8 advanced audio editor ඕපන් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට දිස් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන මේ ඕපන් ෆයිල් කියන එක ක්ලික් කරලා සින්දුව තියෙන තැනකින් මෙතෙන්ට ගේන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරන්නත් පුළුවන්. මම ඔයාලට දැන් සින්දුවක් මෙතනින් ඕපන් කරලා මෙතෙන්ට ගේනවා. හරි සින්දුවක් ගෙනාවට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඉතින් මෙතන දිස් වෙන්නේ. පොඩි දෙයයි අපිට කරන්න තියෙන්නේ මේක පොඩි ළමයෙකුට උනත් කරන්න පුළුවන් දෙයක් මේක. ඉතින් අපි මේක ගෙනාපු සින්දුව කටහඬ ඉවත් කරගන්න ඕන නම් අපිට එක ක්ලික් එකකින් පුළුවන් ඒ වැඩේ කරගන්න. ඔයා මෙතනට සින්දුව ඉම්පෝට් කරාට පස්සේ ඔයාලට මේ දකුණු අත පැත්තේ බලා ගන්න පුළුවන් දිග ලිස්ට් එකක් තියෙනවා. හරිද? ඔයා මේකේ හිමිහිට පහළට ස්ක්‍රෝල් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ මම මේ highlight කරන තැන music rebalance කියලා තියෙනවා. අන්න ඒක උඩ click කරගන්න. හරි ඒක උඩ click කරාම ඔන්න ඔයාලට මේ music rebalance window එක open වෙනවා. මෙන්න මේ විදිහට තමයි ඉතින් music rebalance window එක තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් vocal එකට වෙනම track එකක් තියෙනවා, bass එකට වෙනම track එකක් තියෙනවා, percussion කියලා අපේ බෙරහඬ වෙනම track එකක් තියෙනවා, others කියලා තව track 4ක් තියෙනවා. ඉතින් දැන් අපිට කටහඬ විතරක් ඉවත් කරගන්න ඕන නම් ඉතින් අපි එක දෙයයි කරන්නේ මේ vocal කියන එකේ මේ scroll button එකෙන් ඇදලා කෙලින්ම පහළට දානවා. දැන් අපි voice එක ඉවත් කරා. ඒ කියන්නේ දැන් අපිට voice එක පා කියලා තමයි දැන් අපි කියන්නේ. හරිද? දැන් ඊට පස්සේ වට මෙතන මේ quality යටතේ තියෙනවා good තියෙනවා better තියෙනවා best තියෙනවා. මගේ පරිගණකයේ හැටියට මට මේ good quality පමණයි මේ දේ කරන්න පුළුවන්. මොකද දැන් better and best කියන quality පාවිච්චි කරොත් පරිගණකයේ හොඳ memory ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඉතින් මම පාවිච්චි කරන එකේ තියෙන්නේ 4GB memory එකක් විතරයි. ඉතින් ඔයා පාවිච්චි කරන එකේ 8 තියෙන්න පුළුවන් 16 තියෙන්න පුළුවන්. එහෙම තියෙනවා නම් ඔයාට මේවා try කරන්න පුළුවන්. better එක try කරන්න පුළුවන්, best එක try කරන්න පුළුවන්. හරිද? දැන් අපිට කටහඬ ඉවත් කරගන්න ඕන නම් මේ vocal පෙළේ තියෙන scroll button එක පල්ලෙහාටම පහත් කරලා ඉතින් මගේ පරිගණකයේ හැටියට මම මේ good කියන quality එක තෝරගත්තා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන separation කියලා තියෙනවා. ඉතින් මේක ඔයා සින්දුවක් මෙතනට import කරාට පස්සේ ඔයා ඉතින් මේක එහාට මෙහාට කරලා ඔයාට හරියන විදිහට මේක හදාගෙන ඔයාට පුළුවන් සින්දුව තාම සියුම් ලෙස කටහඬ ඉවත් කරලා මියුසික් එක ලස්සනට එළියට ගන්න. ඉතින් මම කෝකටත් මේකේ මෙහෙම 100%ක්ම දකුණට අදිනවා. ඉතින් මෙහෙම දකුණට ඇද්දට පස්සේ දැන් ඔයාට ඕන නම් මෙතන preview කියන මේ බටන් එක ක්ලික් කරලා ඔයාට preview එකක් බලන්නත් පුළුවන්. හරිද? නැත්තම් කෙලින්ම මේ render කියන එක ක්ලික් කරලා ඔයාට සින්දුව කෙලින්ම පරිවර්තනය කරන්න පුළුවන් කටහඬ නැතුව. හරි. මම දැන් preview එකක් මෙතන බලන්නේ නැහැ. මම කෙලින්ම render කියන එක ක්ලික් කළා ඔයාට පෙන්වන්නම්. මම මේක ස්කිප් කරන්නේ නැහැ. ඔයාට බලා ගන්න ඕන නිසා ඔයාට බලා ගන්න පුළුවන් මේ ගීතයට කොච්චර වෙලාවක් යනවද කියලා. හරිද? එහෙනම් ඔන්න අපි දැන් vocal පෙළේ scroll button එක පහළටම දැම්මා. මේ quality එක මම good තේරුවා මගේ පරිගණකයේ හැටියට. මම මේ separation 100%ක් දැම්මා. හරිද? දැන් කටහඬ ඉවත් කරලා අනිත් දේවල් අපට ඕන කියලා තමයි අපි තේරුවේ. ඊට පස්සේ මම මෙන්න මේ render කියන බටන් එක ක්ලික් කරනවා. අපි බලමු render ක්ලික් කරාට පස්සේ මොකද වෙන්නේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් running music rebalance කියලා වැටිලා
යාව ඉදිරියට යනවා. ඉතින් මේ දේ පොඩ්ඩ ඔයාට දැන් බලා ගන්න පුළුවන් මෙතන මිනිත්තු ගානක් වැටෙයි. ඉතින් අනිවාර්යයෙන්ම පරිගණකයේ තියෙන මෙමරි ප්‍රමාණය අනුව තමයි මේ දේ සිද්ධ වෙන්නේ. ඔයාගේ පරිගණකය හොඳ නම් ඇත්තටම ඉක්මනට වෙන්න පුළුවන්. ඉතින් මම නම් පරිගණක නැති නිසා මට ඒක කියන්න බෑ. දැන් මේකේ මට වැටුණා 3 minute 4 second කියලා. විනාඩි 3යි තප්පර 4ක් යනවා කියලා. ඉතින් මම මේක ඔයාලට විනාඩි 3ක් නවත්තගෙන ඉන්න බෑ වීඩියෝ එක. මම මේක ෆිනිෂ් වුණාට පස්සේ නැවතත් එන්නම් වීඩියෝ එකට. හරි සින්දුව රෙන්ඩර් වෙලා ඉවරයි. ඉතින් රෙන්ඩර් වෙලා ඉවරනාට පස්සේ තමයි දැන් මම ආපහු වීඩියෝ එකට ආවේ. ඉතින් දැන් සින්දුව රෙන්ඩර් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ හිස්ටරි මේ මම මේ පෙන්නන highlight කරන තැන initial state කියලා තියෙනවා, music rebalance කියලා තියෙනවා. හරිද? අපි දැන් මේ music rebalance කියන window එක close කරමු. හරි. අපි පොඩ්ඩක් සින්දුව play කරලා බලමු. මම කටහඬ තියෙන තැනකින් සින්දුව play කරන්නම්. කියා කියලා ඔබට නැහැ මං වෛර කරලා පෙරදා අපි හිටියනම් තේරුම් අරන් අදටත් මගේ විත හරි ඔයාට ඇහුණා. දැන් ඔයා මේ සින්දුව රෙන්ඩර් වුණාට පස්සේ ඔයා මේ හිස්ටරි කියන තැන ඉනිෂියල් ස්ටේට් මියුසික් රිබලන්ස් කියලා තියෙනවනේ. ඔයා මේ ඉනිෂියල් ස්ටේට් කියන එක ක්ලික් කරාම තමයි ඔයාගේ ඔරිජිනල් සින්දුව ප්ලේ වෙන්නේ. ඔයා මේ මියුසික් රිබලන්ස් ක්ලික් කරාම ඔයාට කටහඬ ඉවත් වෙලා ප්ලේ වෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි සින්දුවක කටහඬ ලේසියෙන්ම ඉවත් කරගන්නේ. ඉතින් ඔයා මේක උත්සාහ කරලා බලන්න. මෙතන මේ separation කියන ටැබ් එක එහාට මෙහාට කරලා හරි තැනට ඔයා සෙට් කරගෙන ඔයාට හිතේ හැටියට සින්දුව හදාගන්න පුළුවන්. හරිද? දැන් මෙහෙම වුණාට පස්සේ දැන් ඔයාට මේ සින්දුව සේව් කරගන්න ඕන නම් ෆයිල් ක්ලික් කරා එක්ස්පෝර්ට් ක්ලික් කරා ඊට පස්සේ ඔයාට මෙතන දීලා තියෙන wave තියෙනවා. මේ තව ෆයිල් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් අපි ගොඩක් පාවිච්චි කරන්නේ wave සහ mp3 නේ. මම මේ mp3 කියන එක තෝරගෙන මේ මොකුත් වෙනස් කරන්නේ නැහැ. මේ විදිහට තියෙන්නලා මම මෙතන මේ ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා. හරිද? ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට ෆයිල් එක සේව් කරගන්න තැනක් දෙනවා. ඉතින් ඔයා කැමතිම තැනක් දීලා කැමතිම නමක් දීලා ඔයා ෆයිල් එක සේව් කරගන්න. ඉතින් මේ වගේ දුකම විඳලා කියලා නම වැටිලා තිනවා. ඉතින් මම මේ සේව් ක්ලික් කරාම මේ ඩෙස්ක්ටොප් එකට තමයි යන්නේ. හරිද? මම කලින් ඉතින් ෆයිල් එකක් එතන තියෙන නිසා සාමාන්‍යයෙන් එක જાතිය ෆයිල් එකක් එතන තියෙන්න බෑනේ. without voice කියලා මේකට දෙනවා. හරි දුකම විඳලා without voice කියලා මම ඩෙස්ක්ටොප් එක දීලා මේ save කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි සින්දුව දැන් ඩෙස්ක්ටොප් එකට save වුණා. ඉතින් අපි මේක පොඩ්ඩක් මිනිමයිස් කරලා අපි ඩෙස්ක්ටොප් එකේ තියෙන සින්දුව අපි ප්ලේ කරලා බලමු. මේ දුකම විඳලා without voice කියලා තියෙන අපි ඒක දැන් ප්ලේ කරලා බලමු. හරි දැන් ඔයාට ඇහුණා දැන් සින්දුව සේව් වෙලා අපි ඒක ප්ලේ කරා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සින්දුවක කටහඬ ඉවත් කරලා තමන් කැමති තැනකට සේව් කරගන්නේ. ඉතින් මේ ඇප් එකට කැමති කෙනෙක් ඉන්නවා නම් get into PC වෙබ්සයිට් එකට ගිහලා මේ ඇප් එක ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.